අද ලෝකයේ විනෝදාස්වාදයේ මුල් කර ගනිමින් බිහිවුණු ව්‍යාපාර බොහෝ ප්‍රමාණයක් අපාට දෙක ගැනීමට ලැබෙනවා. ඒ වා අතර ඉහළින්ම වැජබෙන ඩිස්නි සමාගම අදවන විට ඇමරිකානු ඩොලර් බිලියන 201කට අධික වත්කම් ප්‍රමාණයකට හිමිකම් කියනු ලබනවා. අද අප කතා කිරීමට යන්නේ ලේඛකයෙකු සජීවීකරණ ශිල්පියෙකු හා චිත්‍රපට නිෂ්පාදකයෙකු වූ ඩිස්නිලාන්ත නිර්මාතෘ වෝල් ඩිස්නිගේ ජීවිත කතාව. वर्ष एक दमसी डिसेंबर मस पासोन दिन चिकागोवे दी पौले हतरोन दरुआलेस वॉल डिस्नी उपतला बनो कुडाकल पटन्म चित्रीमट उन्दुअन डिस्नी दियसायाम हा क्रेओन्स बावितेट इता इक्मनीन हुरुवन एक दस नमसी एकुलहे दी डिस्नी कैंसास नगरेट संक्रमणेवन अतर इगेनम संधा बेंटन पासलट अतुलत्वन मेम काले दी ओगे पिया प्रदेशे पुआत्पेदाहरी मे मार्ग्यक ව්‍යාපාරයක් ලෙස සිදු කරනු ලැබුවා. මේ සඳහා ඩිස්නි හා ඔහුගේ සහෝදරයා වූ රෝයි සෑම දිනකම පාන්දර 4 හිටියට අවදි වී පුවත්පත් බෙදා දීම සිදු කරනු ලැබුවා. අධික වෙහෙසකර බව නිසාම ඩිස්නි පාසලේදී නින්දට වැටුණු අතර එම නිසා නිසි ලෙස ඉගෙනීමට අවධානය ලබා දීමට ඔහු අපොහසත් වුණා. කලකට පසුව ඩිස්නි මැකින්ලින් උසස් පාසලට ඇතුළත් වූ අතර එහිදී පාසල් පුවත්පත් කාටුන් ශිල්පියෙකු ලෙස කටයුතු කරනු ලැබුවා. පළවන ලෝකමා සංග්‍රාම අවදී ඩිස්නි හමුදාවට බැඳීමට උත්සාහ කළ නමුත් ඔහුගේ අයදුම් පත එහිදී ප්‍රතික්ෂේප වන. ඉන්පසුව උප්පැන්න සහතිකයේ උපන් දිනේ ව්‍යාජ්‍ය ලෙස සකස් කොට ගිලන් රථ රියදුරෙකු ලෙස රතු කුරුස් සංවිධානයට බැඳීමට ඔහු සමත් වන. ओगे गिलान रते एक पसा खाटून वाली विचित्र वतर समार खाटून हमुदा पुआत पत्वल पवा पल कुरून लबु एकदा समसी दहन में दी नवत कैंसास स्थित पैमिने ने डिस्नी पेस्मन रूबी नम वाणिज्य कलाकारे आधुनिक कलाकारों को लेस सेवे किरीम आरंभ करून लबन एदी ओ वेलद दैनवीन नाट्य सह नामावली संधा वाणिज्य निदर्शन इदिरिपात करून लबु एक दमसी विस्से जनवरी दि समागम पाड़ लीम पटांगणी में हेतु डिस्नी हा ओगे मित्रया ऊ आईवर्क सट व्रकिया वहिमी वन इन पशु ओं तमांगेम व्यापार कर्बुन लबनातर ए असार्थक वीम हेतुन कैंसा सिटी फिल्म समागमट दिदनाम संबंध वन मे अत्र डिस्नी नाटक पोतका कैमरा वादारे तम निवसेदी विविध अत्ताबलीम किरीमट पेलबेन අත්දැබලීම් වලින් පසුව කට් අවුට් ක්‍රමයට වඩා සෙල් ඇනිමේෂන් ක්‍රමය වඩා හොඳයි ඔහු තීරණය කරනු ලබන. ඉන්පසුව ඔහු ෆ්‍රෙඩ් හර්මන් සමග නව ව්‍යාපාරයක් ආරම්භ කරනු ලබන අතර ඔහුගේ ප්‍රධාන සේවාදායකයා ඌයේ නිව්මන් රංගහලයි. ඔහු විසින් නිෂ්පාදනය කළ නිව්මන්ස් ලාෆෝග්‍රෑම් නම් කෙටි කාටුන් පෙළ එම රංගහලට අලෙවි කරනු ලැබුව. එහි සාර්ථකත්වයත් සමගම ලාෆෝග්‍රෑම් නමින් චිත්‍රාගාරයක් පිහිටුවීමට ඩිස්නි සමත් වන. මෙමගින් ලැබුණු ආදායම ක්‍රමක්‍රමයෙන් අඩු වූ අතර ඒ බංකොලොත් වීම වළක්වා ගැනීමට ඔහු විසින් ඇලිස් ඇඩ්වෙන්චර්ස් ඉන් වොන්ඩර්ලෑන්ඩ් නම් කෙටි චිත්‍රපටයක් නිර්මාණය කරනු ලබන. එනමුත් එම නිර්මාණය අවසන් වන විටදී චිත්‍රාගාරය නැවත ගොඩගත නොහැකි ලෙස බංකොලොත් භාවයට ළඟා වී තිබුණා. वर्ष एक दमसी विस्तुने दि डिस्नी हॉलीवुडेट संक्रमणे वन एम वसरे डिस्नी हा ओगे सहोदरया ऊ रोय डिस्नी ब्रदर्स चित्रागारे आरंभ करना अतर पशुव ए चित्रपट निष्पादने किरीम संधा वॉल डिस्नी समागम बाउट पात्वन मे सेवे किरीम संधा डिस्नी आईवर्क सा तीन्त चित्र शिल्पिनिया ऊ लिलियन बाउन सट आराधना करनु लबन एक दमसी विसीपाहेदी डिस्नी लिलियन समग विवाहवन अतर ओंट दाब दीनियन देदेनकु उपतलबन डिस्नी सैम अवस्थावकम सिय दीनियन महाजनतावगेन हा पुवत्पत वार्ताकरुवन्गेन ऐत्कर तैबीमटत पियवर गनु लबु वर्ष एक दमसी विसीअटेदी डिस्नी समागमे हेरोम लक्ष्यकट पादकु चरितयकु मिकी माउस चरितय डिस्नी अतिन निर्माणे वन ඔහු විසින් ඊට පෙර නිර්මාණය කළ ඔස්වල්ඩ් ද ලකි රැබිට් නම් චරිතයට ආදේශකයක් ලෙස නිර්මාණය කළ මෙම චරිතය ඉතා ඉක්මනින් කුඩා ළමුන් විසින් වැළඳ ගනු ලබන
මෙම නිර්මාණය හේතුවෙන් ඩිස්නි සම්මාන ගණනාවක් දිනා ගැනීමට සමත් වන අතර කොලොම්බියා පිච්චර් සමාගම සමග එක්ව ඒ ජාත්‍යන්තරයේද ජනප්‍රිය කරවීමට ඩිස්නි සමත් වුණා 1933 දී ඩිස්නි විසින් නිර්මාණය කළ ද 3 Little Pigs නම් කෙටි චිත්‍රපටය ඇකඩමි සම්මානය පවා දිනා ගැනීමට සමත් වුණා सुरंगना कथावा पादकर गणिमीन डिस्नी सिन स्नो वाइट एंड नमीन सजीवीकरण चित्रपट निर्माण किरीम एकदा समस्या तीसातर वसरे फमन आरंभ करून लबन डॉलर मिलियन एकाई दशम पाक व्यय किरीम तीर्णे करगत मेम चित्रपट निसा डिस्नी समागम बांकोलोत व्यय बहु विचारकन विसीन अनावरण करून लबू एकदा समस्या तीसत वसरे डिसेंबरे ए तिरगत वीम आरंभनु लबन अतर वसर दिकाक गतवन विट एमगिन उपेन लद आदायम डॉलर मिलियन हयाय दशम पहा इक्म वीमट द समत्वन ईट पासु एकदा समस्या तीसत वसरे मूल भागे दी पिनोकियो द नोवेम्बरे फैंटशिया दयान नमीन चित्रपट दिकाक आरंभु अतर एकदा समस्या हातलिय वसरे दी एम चित्रपट दिकम एली दक्कुनु लबु එනමුත් දෙවන ලෝක යුද්ධයේ උණුසුම හේතුවෙන් ඒතරම් සාර්ථක ආදායමක් උපයා ගැනීමට ඩිස්නි සමාගම අසමත් වුණා. දෙවන ලෝක යුද්ධ සමයේ යුද චිත්‍රපට නිර්මාණය කිරීමට ඩිස්නි දායක වූ අතර කාටුන් චිත්‍රපට නිර්මාණය කිරීම මේ නිසා ඔහුට අතපසු වුණා. ඉන්පසුව 1950 දශකයේ පමණ නැවත කර්ලියට පැමිණෙන ඩිස්නි ඩොලර් මිලියන 2.2ක් වැය කරමින් සින්ඩරෙල්ලා චිත්‍රපටය නිෂ්පාදනය කරනු ලබන. එයින් ආරම්භය ලබා ගන්නා ඩිස්නි ඉන්පසුව ට්‍රෙෂර් අයිලන්ඩ්, ඇලිස් ඉන් වොන්ඩර්ලෑන්ඩ්, පීටර් පෑන් වැනි සජීවීකරණ විශේෂාංග ප්‍රේක්ෂකයන් වෙත ගෙන ඒමටත් සමත් වුණා. මේ සාර්ථකත්වයත් සමගම ඩිස්නි ළමුන් හා දෙමව්පියන් සඳහා උද්‍යානයක් ඉදිකිරීමේ වැඩකටයුතු 1954 වසරේදී ආරම්භ කරනු ලබන 1955 වසරේදී ඒ ඩිස්නිලාන්තය යන නමින් විවෘත කරනු ලබන අතර වසර අවසන් වන විට මිලියන 3.6කට අධික අමුත්තන් පිරිසක් ඒ වෙත ආකර්ෂණය කර ගැනීමට ඔවුන්ට හැකියාව ලැබෙනවා පළවන ලෝක යුද්ධ සමයේ සිටම ඩිස්නි අධික ලෙස දුම්පානයට ඇබ්බැහි වූ පුද්ගලයෙකු බවට පත් වූවා. මෙහි දීර්ඝකාලීන ප්‍රතිඵලයක් ලෙස 1966 වසරේදී ඔහු පෙනහළු පිළිකාවකින් පෙළෙන බව වෛද්‍යවරුන් විසින් අනාවරණය කරගනු ලබනවා. එම වසරේම දෙසැම්බර් මස ඔහුගේ තත්ත්වය දරුණුවතට හැරීමෙන් පසුව රෝහල්ගත කරනු ලබන අතර දෙසැම්බර් මස 15 වන දින ඔහු මෙලොව හැර යනවා. ඔස්කා සම්මාන 22කින් පිදුම් ලැබූ මෙම ශ්‍රේෂ්ඨ මිනිසා අසාර්ථක වීම හමුවේගත් බුද්ධිමත් තීරණ අප සැමටම මහඟු ආදර්ශයක් සපයනු ලබනවා.